කොරියන් කතා බලන අපේ නංගිලා අල්ලගත්ත වචන ටික මේ ටික විතරක්ද බලන්න. 여보세요? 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 뭐? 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 왜요? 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 보고 싶어요. 보고 싶어요. 보고 싶어요. 보고 싶어요. 친구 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 남자친구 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 여자친구 여자친구 제 여자친구예요. 제 여자친구 여자친구 가지마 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 가자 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 미친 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 배고파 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 쓰레기 쓰레기 쓰레기. Korean කතා වලින් අල්ලගත්තේ මේ ටික විතරක්ද? ඉතින් ඔයත් කැමති නම් කොරියන් ඉගෙන ගන්න ඔන්ලයින් හරි ෆිසිකල් හරි අපේ පන්ති වලට සම්බන්ධ වෙන්න මේ පිටිපස්සෙන් තියෙන අපේ TikTok account එක මේ තියෙන අපේ classes. ඉතින් ඔයාලට මේ වගේ තව වීඩියෝස් ගොඩක් දාලා තියෙනවා බලන්නත් පුළුවන්. කැමති ළමයි ඉන්නවා නම් කැමති ඕන කෙනෙක්ට අපේ ඔන්ලයින් හරි ෆිසිකල් ක්ලාස් වල හරි සම්බන්ධ වෙන්න පුළුවන්. වැඩි විස්තර දැනගන්න මේ නම්බරයට WhatsApp message එකක් දාන්න.